අපි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ XML ගැන. ඇත්තටම XML කියන්නේ extensible markup language කියන එක. ඒකෙම තේරෙනවා ඔයාලට මේ වචන තුනෙන් ඔයාලට මේ XML ගැන පොඩි idea එකක් ගන්න පුළුවන්. මොකද්ද මේ extensible markup language කියන්නේ? එතකොට මේක language කියන වචනේ තේරෙනවා මේක programming language එකක් කියලා. මේක markup language එකක් කියලා. මේක markup language එකක් කියනකොට markup language එක කියන්නේ ඒක data organize කරන්න use කරන tags. අපි ඉස්සරහට ඉගෙනම මොනවද මේ tags කියන්නේ? ඊට පස්සේ ඊළඟ වචන තමයි extensible. මේක change කරන්න පුළුවන්. මේක change කරන්න හැකියාවක් තියෙනවා. ඒක තමයි මේක extensible කියන්නේ. මේක HTML වගේ නෙවෙයි. HTML අපිට tags change කරන්න බෑ. HTML වල අපිට කිසි දෙයක් change කරන්න බෑ. HTML එක නම් අපිට ඒකේ තියෙන predefined tags use කරලා තමයි අපි කලින් HTML හදලා තියෙන tags use කරලා තමයි අපි HTML වල data organize කරන්නේ. උනාට අපි XML වල අපිට කැමති විදිහට tags හදාගෙන අපිට data organize කරගන්න විදිහක් තියෙනවා. ඇත්තට මේකට තමයි මේ extensible markup language කියන අපි බලමු ඊළඟ slide එකට ගිහිල්ලා. අපි මේ slide එක ඉගෙන ගන්න යන්නේ structured, semi structured and unstructured data ගැන. මොනවද මේ structured data? මොනවද මේ semi structured data? මොනවද මේ unstructured data කියන්නේ? structured data කියන්නේ well organized data වලට. ඒ කියන්නේ මේ data හොඳට organize වෙලා තියෙනවා. හොඳ structure එකක් තියෙනවා මේ data වලට. example එකක් විදිහට ගත්තොත් ඔය databases වල store කරන data. අපි database එකක් හදන්න කලින් අපි ඒකට schema එකක් හදනවා. ඒකට structure එකක් හදනවා. database එක design කරනවා. database එක design කළේ design කරපු pre-design කරපු database එකට තමයි අපි data insert කරන්නේ. එතකොට ඒකට structure එකක් තියෙනවා. ඊළඟට මේ semi structured data. මොනවද මේ semi structured data කියන්නේ? ඇත්තටම ඒකට structure එකක් තියෙනවා යම්කිසි දුරකට සම්පූර්ණයෙන්ම structure ගන්න. ඒ structure එක changeable. ඒකට අපේ structure එක changes කරන්න පුළුවන්. ඒ වගේ තමයි semi structured data කියන්නේ. example එකක් විදිහට අපි XML වල ඇත්තටම store කරන වැඩිපුරම semi structured data unstructured data. මොනවද මේ unstructured data කියන්නේ? unstructured data කියන්නේ structure එකක් නැති data වලට. structure එකක් නැති data අපි මේ XML වල store කරනවා. අපි ඊළඟ slide එකට ගිහින් බලමු. XML hierarchical tree data model. මොකක්ද මේ XML hierarchical data model එකක් කියන්නේ? ඇත්තටම XML hierarchy එක. ඇත්තටම අපිට XML document එකක් දැක ගන්න පුළුවන් tree එකක් විදිහට. අපි ඊළඟ slide එකෙන් ඒක හොඳටම පේනවා. අපි මේ point එකෙන් point එකට කියලා බලමු. Two main structuring concepts are used to structure an XML document, elements and attributes. ඇත්තටම අපි XML document එක ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා, elements and attributes. elements කියන්නේ tags වලට, attributes ඇත්තටම අපි use කරන්නේ tags තවදුරටත් explain කරන්න. ඒවට additional information දෙන්න තමයි මේ attributes use කරන්නේ. අපි ඒවත් ඉස්සරහට කතා කරනවා. ඒවා examples පාවිච්චි කරලා අපි ගොඩක් දේවල්. එතකොට මේ attributes වලින් ගන්න additional information දෙන එක මේ elements tags define කරන්න. ඊළඟ point එක XML element names can be defined in other document known as the schema document to give a semantic meaning to the tag name that can be exchanged among multiple programs and users. ඇත්තට මේකෙන් කියන්නේ අපිට ඇත්තටම මම කලින් කිව්වා XML document එකට structure එකක් නැහැ කියලා. ඒක semi structured හරි unstructured හරි කියලා. ඒ වුණාට මේ schema කියලා එකක් තියෙනවා. මේ schema document අපිට පුළුවන් මේ XML document එකට schema document එකක් හඳුන්වලා දෙන්න. XML file එකට schema document එකක් හඳුන්වලා දෙන්න. මේ XML file එකට schema එකක් දුන්නාම ඇත්තටම මේ XML file එකට structure nature එකක් එනවා. මේ schema එකේ තියෙන ඇත්තටම අපි මේ XML document එකේ use කරන tags use කරන order එකේ tags කීපාරක් use කරන්න පුළුවන්ද? ඒ tags use කරන මොන විදිහටද වගේ basic idea එක තමයි මේ schema document එකේ තියෙන්නේ. මේ schema document එකක් අපි XML එකට හඳුන්වලා දුන්නොත් ඒ XML tag එක ඇත්තටම structured nature එකක් ගන්නවා. ඒක තමයි main point එක. අපි ඊළඟ slide එකට යමු. ඇත්තටම මේක tree structure එකට example එකක්. ඔයාලට පේනවා උඩම තියෙනවා persons කියලා node එකක්. ඊට පස්සේ තියෙනවා persons node එකේ දෙපැත්තට person ලා දෙන්නෙක් ඉන්නවා. එක person කෙනෙක්ට තියෙනවා name එකයි age එකයි. අනිත් person ට තියෙනවා school එකක්. එතකොට මේ name එකයි age එකයි තමයි පළවෙනි person ගේ name එක සුපුන්, age එක 22යි. දෙවෙනි person ගේ school එක DS එක. අපි ඊළඟ example එකට ඊළඟ slide එකට යමු. මම හිතනවා ඔයාලට මේක තේරෙන්නේ නැති කියලා. මේක තමයි tree structure කියලා කියන්නේ. tree hierarchy කියන්නේ මේකට. එතනම XML වලට තේරුම් ගන්න ලේසි. XML හැමතිස්සෙම tree hierarchy එකට තමයි යන්නේ.
ඒ tree එක identify කරගන්න පුළුවන් නම් ඔයාලට ඇත්තටම ගොඩක් ලේසි වෙනවා මේ XML එක වැඩ කරන එක. මොකද්ද මේ well formed XML එකක් කියන්නේ? මේ well formed XML එකක් start කරනවා XML version equal 1.0 කියන notation එකෙන්. ඇත්තටම මේක standard එකක් වගේ නිකන් මේක ඇත්තටම මේක නැතුණත් මේක XML document එකක් තමයි. ඒ වුණාට සාමාන්‍ය well formed XML document එක start කරන ඕකෙන් ඊට පස්සේ අපි root element එක root element මම කිව්වා element එකක් කියන්නේ මොකද්ද කියලා කලින් කිව්වා elements and attributes තමයි XML document එක ප්‍රධානම කොටස් දෙක කියලා. ඇත්තටම මෙන්න මේවට තමයි elements කියන්නේ. persons කියලා element එකක් තියෙනවා, person කියලා element එකක් තියෙනවා. මේවට තමයි elements කියන්නේ. මේවටම තමයි tags කියලා අපි කියන්නේ. අපි මුලින්ම XML document එකක් හදද්දී root element එක. root element එක කියන්නේ outermost tag එකට. ඔයාලට පේනවා මේ person එකයි persons කියන tag එක ඇතුලේ තමයි හැමදේම තියෙන්නේ කියලා. මෙන්න මේකට තමයි අපි කියන්නේ root element එක කියලා. මේ root element එක ඇතුලේ තමයි හැම body tag එකක්ම තියෙන්න ඕනේ. මේවා අනිත් tags මේවා child tags කියලා තමයි අපි මේවට කියන්නේ. මේ person ඔයාලට පේනවා මේ ඉන්නේ පළවෙනි person. ඊට පස්සේ person එක close කරලා තියෙනවා. ඊට පස්සේ දෙවෙනි sorry මෙතන පොඩි ප්‍රශ්නයක් වෙලා තියෙනවා. මම ඒක උඩට හදලා පෙන්නන්න. මෙතන පළවෙනි person එක close කරලා නැහැ. මෙතන පොඩි ප්‍රශ්නයක් වෙලා තියෙනවා. මම ඒක type කරලා දෙවලට පෙන්නන්න. ඊට පස්සේ මේ ID එක ඔයාලට පේනවා. මේ ID එක මොකද්ද? මේක ඇත්තටම attribute එකක්. අපි මේ attribute එක use කරන්නේ මේ person කියන element එක තව describe කරන්න. මේ person කියන එක describe කරන්න තමයි මේ ID එක අපි use කරන්නේ. ඊට පස්සේ person ට name එකක් තියෙනවා, age එකක් තියෙනවා, මේවත් elements. අපි මේක type කරලා බලමු. මම මුලින්ම කිව්වා අපි මුලින්ම version එක දාන්න ඕනේ. මොකද්ද version එක? version එක දාන්න හැමතිස්සෙම question mark දෙකක් ඇතුලේ. මේක XML කියලා දාපුවා මේක XML document එකක් කියන එක තමයි එතනින් imply කරන්නේ. ඊට version equals version එක දාන්නේ double quotation ඇතුලේ 1.0. ඊට පස්සේ root element එක. මොකද්ද root element එක? root element එක persons කියන එකක් මැද. ඊට පස්සේ persons එක close කරන්න ඕනේ. මේ දෙක මැද තමයි හැම body element එකම child tag එකම අපි implement කරන්න මේ root element එක මැද. ඊට පස්සේ ඒක මැද ඉන්නවා person ලා දෙන්නෙක් අපේ එකේ නේද? පළවෙනි person ඉන්නවා, person එක close කරනවා. ඊට පස්සේ දෙවෙනි person ඉන්නවා. එයාවත් close කරනවා. ඊට පස්සේ පළවෙනි person ට තියෙනවා name එකක් තියෙනවා, name එක close කරනවා. ඊට පස්සේ age එකක් තියෙනවා, age එකත් close කරනවා. ඊට පස්සේ ඊළඟ person ට තියෙනවා school එකක්. school එකත් close කරනවා. ඇත්තටම තව දෙයක් තමයි අපිට කියන්න ඕනේ මෙන්න XML documents වල tags case sensitive. කියනවා මෙතන මෙහෙම person type කරන tag එකකින් ඔයා හිතනවා person කියන එක මෙහෙම type කරා කියලා. මේ දෙකයි වෙනස්. මේ දෙක tag දෙකක්. ඔයාට මේකේ letters capital ද simple ද කියන එක මත මේකේ tag එක මොකක්ද කියන එක හදාපවතිනවා. ඒ කියන්නේ මේක ඔයාට මේක case sensitive. අපි ඊළඟට මේකේ හැම මේකේ personal දෙන්නට IDs තියෙනවා. අපි IDs උත් දාලා බලමු. ID ඒ කියන්නේ මේවා attributes. පළවෙනි ID එක එකයි මේ person ගේ ID එක දෙකයි. මෙයාගේ name එකක් තියෙනවා. age එකක් තියෙනවා. මෙයාට school එකක් තියෙනවා. මේවට කියන්නේ leaf nodes කියලා. ඒ කියන්නේ අන්තිම tags හින්දා තමයි ඒවට එහෙම කියන්නේ. මේක root element එක. මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා.
අපි ඊළඟ ස්ලයිඩ් එකට යමු. ඊට පස්සේ native XML databases and XML enabled databases. මොනවද මේ native XML databases උයි XML enabled databases කියන්නේ? ඇත්තටම native XML databases කියන්නේ මේ databases හදලා තියෙන්නේ XML වලටම support කරන විදිහට XML එක්කම වැඩ කරන තමයි මේ native XML databases හදලා තියෙන්නේ. මේ data store කරන්න ඇත්තටම native form එකෙන් තනිකරම XML විදිහටම අර tree structure එක use කරලා තිනවා. ඒ විදිහට තමයි මේකේ XML එක වැඩ කරන්නේ. මේක ඇත්තටම ටෙක්නොලොජි එක අලුත්. මොකද මේ native XML කියන native XML කියන එක recently ආපු එකක් XML enabled ඒවට වඩා. මේකේ advantages තමයි මේක advantages වෙනවා අපිට මේකේ unstructured semi structured data store කරන්න. ඇත්තටම structured data store කරන්න මේකට වඩා XML enabled ඒවා තමයි හොඳ. අපි කතා කරා මොනවද unstructured semi structured data කියන්නේ කියලා. මේක හොඳ ගොඩක් unstructured semi structured ඒවාට. ඒ කියන්නේ ඇත්තටම XML unstructured and semi structured හින්දා ඇත්තටම මේකට native XML වලට තමයි මේක හදලා තියෙන්නේ. ඒ හින්දා මේක හොඳ unstructured semi structured data store ගන්න. මේක technology එක new. අනිත් එක තමයි මේකට examples තමයි Timber, Tamino ඒ වගේ ඒව තමයි මේ native XML databases වලට examples වෙන්නේ. අපි බලමු XML enabled databases කියන්නේ මොකක්ද කියලා. XML enabled databases use කරන්නේ සාමාන්‍ය static table එකකම තමයි XML එක XML embedded කරලා තියෙන්නේ. මේ XML enabled databases වල වෙන්නේ එහෙම. ඒ කියන්නේ ඔයාලට XML databases XML file store කරන්න පුළුවන් සාමාන්‍ය වාගේ relational database එකකම ඔයාලට XML එකත් store කරන්න පුළුවන්. ඇත්තටම මේකේ ටෙක්නොලොජි එක ගත්තොත් මේක ටෙක්නොලොජි එකට mature. මොකද මේක use කරන Oracle, MS SQL වගේ companies. ඇත්තටම අපි දන්නවා මේ companies ගොඩක් කාලයක් පැවැත්වෙනවා. ඉතින් මේකේ ටෙක්නොලොජි එක ගොඩක් mature. ඔයාලට මේ XML enabled databases ගොඩක් හොඳයි static. ඒ කියන්නේ structured data store කරන දා මේක ගොඩක් හොඳයි. මොකද අපි දන්නවා normal databases, ඒ කියන්නේ SQL, Oracle වගේ සාමාන්‍ය databases හදලා තියෙන්නේ structured data store කරන්න. ඒ හින්දා ඔයාලට මේක XML store කරත් මේක structured data store කරන්න තමයි ගොඩක්ම හොඳ. ඊට පස්සේ අපි බලමු මොනවද මේ typed and untyped XML data types කියන එක. ඇත්තටම XML store කරන data types දෙකක් තියෙනවා. typed untyped කියලා කියන්නේ පළවෙනි එක XML data type පළවෙනි එක XML data type එක. ඒකේ වුණාට තියෙනවා ඒකට schema එකක්. මම කලින් කිව්වා මොකද්ද මේ schema එකක් කියන්නේ කියලා. schema එකක් කියන්නේ ඇත්තටම මේ XML data type එක මොන වගේද කියලා, XML document එක මොන වගේද කියලා කියන පොඩි document එකක්. untyped data කියන්නේ ඒකට ඇත්තටම schema එකක් නැහැ. ඒ කියන්නේ ඒකට structure එකක් නැහැ. ඒක unstructured එකක්. XML data types කොටස් දෙක තමයි තියෙන්නේ, untyped and typed. අපි බලමු මොන වගේ වෙලාවලටද මේ untyped XML data type එක use කරන්න පුළුවන් කියලා. ඔයාලට ඇත්තටම schema එකක් නැති වෙලාවට ඔයාලට මේ untyped XML data type එක use කරන්න පුළුවන්. schema එකක් නැහැ කියන්නේ අර වගේ structure එකක් කලින් define කරලා නැත්නම් ඔයාලට එන්න ඕනේ elements, tags මොනවද කියලා නැත්නම් ඔයාලට untyped data type එක use කරන්න පුළුවන්. ඊළඟට ඔයාට schema එකක් තියෙනවා. ඒ වුණාට ඔයාට ඒක validate කරන්න ඕනේ. validate කරනවා කියන්නේ මොකද? validate කරනවා කියන්නේ ඒකේ හරි වැරදි හැම බලනවා. ඔයාට එහෙම බලන අවශ්‍යතාවයක් නැහැ. ඔයාට අවශ්‍ය විදිහට store කරන්න ඕනේ. අන්න ඒ වගේ වෙලාවට තමයි ඔයාලා untyped XML data type එක use කරන්නේ. අපි බලමු කොහොමද මේ untyped XML data type එක අපි හදන්නේ කියලා. ඒක හදලා තියෙන විදිහ වලට පේනවා create untyped data type කියලා. මෙතන තියෙනවා create table කියලා. ඒ කියන්නේ අපි සාමාන්‍ය table එකකට තමයි මේකේ column එකක් විදිහට තමයි මේක insert කරන්නේ. අපි XML data type එක ඇත්තටම column එකකට ගන්න. අපි සාමාන්‍ය විදිහටම අපි ID column එකක් තියෙනවා අපිට මේකේ EXML කියලා column එකක් තියෙනවා. EXML කියන column එකේ data type එක XML. ඒ කියන්නේ මේක store කරන්නේ XML data කියන එක තමයි කියන්නේ. හරිද? මේක ID එක int එකක්, ඒක primary key. මෙහෙම තමයි මේක හදන්නේ. අපි මේක හදලා බලමු. මෙතන int කියනවා නෙමෙයි, මෙතන ඇත්තටම integer කියලා එන්න ඕනේ. අපි මේක හදලා බලමු ඉස්සරහට. ඊමස් මෙතන type ඒවා. එතන මෙතන type ඒවා අපි use කරනවා. type ඒවා reasons දෙකකට use කරනවා. අපිට ඕනේ නම් schema එකක් තියෙන
ස්කීම එකක් තියෙන සර්වර් එකකින් වැලිඩේට් කරන. කියන්නේ අපිට ස්කීම එකක් තියෙනවා කියන්නේ අතන මේ ස්ට්‍රක්චර් එකක් තියෙනවා. ඒකට අපිට ඒක වැලිඩේට් කරන්න පුළුවන්. අන්න ඒ වගේ data එකක් data XML data type එකක් store කරන්න ඕන නම් ඔයා type XML data type එක තමයි use කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාට මේ query optimization එක يعني query optimize කරගන්න පුළුවන්. ඒක performance වැඩි වෙන විදිහට optimize කරගන්න පුළුවන්. ඔයාට මේ වගේ දේවල් කරගන්න ඕන නම් ඔයාට typed XML data type එක තමයි use කරන්න හොඳ. නැත්නම් typed XML data type එකේ තියෙන්න පුළුවන් ඒ XML document එකට ඔයාගේ XML data type එකට මේ content කියන keyword එක තමයි use කරන්නේ. ඔයාලට collection type මයි මෙතන collection එකක් තියෙනවා. collection එකේ schema collection එකක්. ඔයාලට මෙතන එක schema එකක් හරි schema collection හරි එකක් හරි දාන්න පුළුවන්. අතන මේක අපි ගොඩක් use කරන්නේ නැහැ. මේ අපේ මේ lesson එකට අපි use කරන්නේ untyped XML data එකක් තමයි අපි හදන්නේ. අපි ඊළඟ slide එකට යමු. ඇත්තටම XML data query කරන්න තමයි අපි දැන් යන්නේ. ඒ කියන්නේ XML data වල query ගහන්නේ කොහොමද කියලා. එතන XML data වල query ගහන methods දෙකක් තියෙනවා. XPath method expressions වේ XQuery expressions වේ කියලා තමයි ඒවට කියන්නේ. XPath expression එකෙන් ඒක දෙන්නේ ඒ data එකට navigate කරන path එක තමයි ඇත්තටම අපි use කරන්නේ. අපි කොහොමද අපි ඉස්සරහට බලමු කොහොමද ඒක කරන්නේ කියලා. මේ XQuery එක ඇත්තටම XPath එකත් use කරලා තව ඊට වඩා වැඩි දෙයක් කරන දෙයක් තමයි මේ XQuery එක කියන්නේ. XPath වලට වඩා advanced XQuery වලින් XPath වලින් කරන්න පුළුවන් දේවල් වලට වඩා ගොඩක් දේවල් කරන්න පුළුවන් XPath උත් use කරනවා XQuery වලට. ඔය දෙක තමයි අතර main expressions දෙක. ඒ කියන්නේ අතරම query ගහන main method එක. බලමු මුලින්ම XPath කියන්නේ මොකක්ද කියලා. XPath වල query ගහන කොහොමද කියලා මුලින්ම බලමු. XPath is a language for describing path in XML documents. අතන මේ XPath කියන language එක අපි use කරනවා path එක define කරන්න XML document එක. ඔයාලට හිතනවා මේ D tag එකට navigate කරන්න ඕන කියලා. ඔයා D tag එකට යන්න නම් A හරහා ගිහිල්ලා ඊට පස්සේ B වලට යන්න ඕනේ. B හරහා ගිහලා ඊට පස්සේ D වලට යන්න ඕනේ. ඔයා හැමදාම මේ D එකට navigate කරන්න. E එකට navigate කරනවා නම් A වලින් B වලට ගියා, B වලින් E වලට ගියා. ওই විදිහට තමයි navigate කරන්නේ. ඒත් අපි මේක query එකකට දෙද්දි මේක query එකට use කරද්දි මේක දෙන්න ඕන විදිහක් තියෙනවා. අපි අනිවාර්යයෙන්ම මේක දැන් ඔයා දන්නවා අපි කම්පියුටර් එකේ ෆයිල් ලොකේෂන් එකක් දෙද්දි අපි ඒ ෆයිල් ලොකේෂන් එක සෙපරේට් කරන්නේ // එකකින්. ඒ වගේම ඔයා A ගේ ඉඳන් B ට යද්දි A/B. එතකොට B ගේ ඉඳන් D ට යනවා නම් B/D. අන්න ඒ වගේ ඒ විදිහට තමයි අපි use කරන්නේ සෙපරේට් කරන්නේ // එකකින්. node එකකින් අනිත් node එක අපි සෙපරේට් කරන්නේ // එකකින්. ඒක මතක තියාගන්න. ඊට පස්සේ අපි query එකක් ගහන මේ query කියන keyword එක තමයි use කරන්නේ. මේ query කියන keyword එක use කරනවා. මේ query කියන keyword එක ඇතුලේ තමයි single quotation ඇතුලේ query කියන function එකක් තියෙනවා. query කියන function එක ඇතුලේ single quotation ඇතුලේ තමයි අපි මේ path එක දෙන්නේ. හරිද? ඔයාලට මෙතන path එකට example එකක් පේනවා. ඒක වැඩි හිතන්න බෑ. අපි ඒකට ආපහු එමු. අපි දැන් බලමු කොහොමද මේ path එක build කරන්න කියලා. එතනම මේ path එක build කරන විදිහ අනුව තමයි total depend වෙන්නේ මේ query එක success ද නැද්ද කියන එක. අපි ඊළඟ slide එකට යමු. හරි. පළවෙනි rule එක start from the root. ඔයා මේක root එකෙන් start කරනවා නම් ඔයා හිතන්න ඔයා මේක මුලින් ඉඳන්ම ඔයා path එක දෙන්න යන්නේ මුලින් ඉඳන්ම නිකන් ඔයාලට මම තේරෙන විදිහකට ඔයා file location එකක් දෙනවා නම් ඔයාගේ computer එකේ ඔයාට අර C drive එකේ ඉඳන්ම යනවා නම් තමයි එතකොට ඔයාලට වෙන්නේ ඔයා යන්නේ මුලින් ඉඳන්ම ඔයාගේ location එකට යන්නේ මුලින් ඉඳන්ම. ඒ කියන්නේ ඔයා root එකේ ඉඳන් තමයි යන්නේ. ඒ වගේ ඔයාගේ tree structure හැමතිස්සෙම හිතන්න උඩම තියෙනවා persons දෙපැත්තේ person ලා දෙන්නෙක් ඉන්නවා. ඊට පස්සේ මේ person ට තියෙනවා නමකුයි age එකයි දෙවෙනි person ට තියෙනවා school එක. හරිද? ඔයා ඒ structure එක හැමතිස්සෙම ඔළුවේ තියාගන්න. ඉතින් ඔයා මේකේ මුල ඉඳන්ම යනවා නම් ඔයා මේ persons කියන එකේ ඉඳන් යනවා නම් ඔයා start කරන්නත් ඕනේ // එකකින්. ඔයා // එකකින් start කරොත් අපි මේ XPath expression එක දන්නවා ඔයා යන්නේ root element එකේ ඉඳන්මයි කියලා. root element එකේ ඉඳන්ම path එක දෙනවා කියලා දන්නවා. ඔයා // එකකින් start කරොත් ඔයාලට මෙතන පේනවා start කරලා තියෙන්නේ // එකකින්. ඊට පස්සේ ඔයා දීලා තියෙන root element එක. ඉතින් යා මේ // එකෙන් දන්නවා ඔයා ඊළඟට දීලා තියෙන root element එක කියලා. ඔයා මෙතන root element එක නැතුව වෙන element එකක් දීලා තිබ්බොත් ඔයාට system එකට බෑ identify කරගන්න මොකද්ද location එක කියලා. හරිද? මම හිතනවා තේරෙන්නේ නැති කියලා ඒක ඇල්ල. ඊට පස්සේ අපි දෙවෙනි එකට යමු.
ඊට පස්සේ අපි චයිල්ඩ් නෝට් එකකින් ස්ටාර්ට් කරනවා. අපි මේක ස්ටාර්ට් කරේ රූට් එකකින්. ඇත්තටම රූට් එකෙන් නැතුව චයිල්ඩ් නෝට් එකකින් ස්ටාර්ට් කරනවා නම් අපි ඉස්සරහට ෆ්‍රන්ට් ස්ලෑෂස් දෙකක් දෙන්න ඕනේ. ෆ්‍රන්ට් ස්ලෑෂස් දෙකක් තිබ්බොත් අපේ සිස්ටම් එක දන්නවා අපි රූට් එලිමන්ට් එකේ ඉඳන් නෙවෙයි මේක ස්ටාර්ට් කරන්නේ, මේක ස්ටාර්ට් කරන්නේ චයිල්ඩ් එලිමන්ට් එකේ ඉඳන් කියලා. චයිල්ඩ් නෝඩ් එකේ ඉඳන් කියලා. එතන මේක මම persons කියන එක යූස් කරලා නැහැ, person විතරයි යූස් කරලා තියෙන්නේ. person කියන්නේ persons ගේ child එකක්. ඒ හින්දා අපි මේ front slash දෙයක් යූස් කරලා තිනවා. ඔයාලට මෙතන person නැතුව ඔයාලට කෙලින්ම name එකට යන්නත් පුළුවන්. ඉගෙන ඕනම child node එකකින් start කරන්න පුළුවන්. හරිද? මම හිතනවා ඔයාලට ඒක තේරෙන්නේ නැති කියලා. ඊළඟට මේ wild card කියන එක. wild card කියන එක කියන්නේ anyone tag කියන එක. කියන්නේ ඕනම tag එකක්. ඔයාට දැන් මෙතන දැන් ඔයාලට මේ පළවෙනි example එක ගත්තොත් ඔයාලට පේනවා front slash එකකින් start කරගෙන. ඒ කියන්නේ මේක start කරලා තියෙන්නේ root node root element එකකින්. මොකද ඉස්සරහට තියෙන එක front slash එක. හරි root element එකකින්. හරි. root element එකේ හරිද මේක root element එක ඕනම tag එකක්. ඇත්තටම root element එකේ එක tag එකයි තියෙන්නේ. ඉතින් ඒක ප්‍රශ්නයක් නෑ. ඊට පස්සේ ආයි separate කරලා තියෙනවා front slash එකෙන්. අපි දන්නවා level එකකින් level එකක් separate කරන්න front slash එකකින් කියලා. ඊට පස්සේ මේක front slash එකකින් separate කරලා ඊළඟ එක. ඊට පස්සේ දෙවෙනි level එකේ ඕනම element එකක්. හරිද? දෙවෙනි level එකේ ඕනම element එකක්. හරිද? මම හිතනවා තේරෙන්නේ නැති කියලා. ඕනම element එක කියන්නේ අපි අපේ දෙවෙනි level එකේ person first level එකේ ඊට පස්සේ දෙවෙනි level එකේ person ලා දෙන්නෙක් හිටියට ඇත්තටම XML document එකට ඒ දෙන්නම person ලා වෙන්න ඕනේ නැහැ. මෙයා person කෙනෙක් කියලා මෙයා student කියලා ගත්තොත් එතකොට ඇත්තටම මේ star එක තිබ්බොත් එයා person වයි student වයි දෙන්නවම consider කරනවා. හේතුව මේකේ any කියන එක තමයි මේ star එකෙන් කියන්නේ. හරිද? ඒ කියන්නේ එයාට අදාළ නැහැ. ඒක second level එකේ මොකක්ද කියන එක. එයා ඒ ඕනම එකක් consider කරනවා. දැන් අපිට මෙතන star එක නැතුව අපි මෙතන person කියන එක දුන්නොත් එයා person විතරයි consider කරන්නේ. අර student කියලා කෙනෙක් තිබ්බත් එයා student කියන කෙනාව consider කරන්නේ නැහැ. හරිද? ඊට පස්සේ first level එක second level එක. මේකෙන් කියන්නේ second level එකේ second level එක මේක third level එක. හරිද? third level එකේ name කියන එක. එතකොට එයා ඕනම tag එකක third level එකේ name කියලා එකක් තියෙනවනම් අන්න එයා ඒ path එක තමයි මෙන්න මේකෙන් ගන්නෙ. හරිද? මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා. අපි ඒක use කරලා බලමු ඉස්සරහට. ඊට පස්සේ මේක බැලුවොත් ඔයාට පේනවා පළවෙනි එක එතන මෙතන පොඩි අවුල තියෙනවා. මෙතන persons වෙන්න ඕනේ. හරිද? නැත්තම් මෙතන ඉරි දෙකක් එන්න ඕනේ. ඉරි දෙකක් ආවොත් අපි දන්නවා මේක child node එකක් කියලා. එතන මේ person කියන්නේ child node එකනේ. එහෙනම් මෙතන එක ඉරක් වෙන්න බෑ. ඉරි දෙකක් වෙන්න ඕනේ. හරිද? ඉරි දෙකයි person වෙන්න ඕනේ. එහෙම හිතමු අපි ඉරි දෙකක් කියලා ඉස්සරහට person ට පස්සේ anything after person කියන එක තමයි මේකෙන් කියන්නේ. person ට පස්සේ තියෙන ඕනම දෙයක් මේකෙන් query එකෙන් අපි retrieve කරනවා. අපි ගන්නවා. මේ path එකට අපි include වෙනවා person ගෙන් පස්සේ තියෙන හැම දෙයක්ම. හරිද? හරි. ඊට පස්සේ fourth එක තමයි මේ attribute එකක් වෙනවනේ කොහොමද? අපි කලින් එකේ දැක්ක id කියලා attribute එකක් තියෙනවා. මේ attribute එක අපි කොහොමද path එකක් දෙද්දි පෙන්නන්නේ? මේ attribute එක කියලා අපි ඒක imply කරන්නේ at sign එකකින්. මෙන්න මේ at sign එකෙන් තමයි attribute එකක් කියන එක අපි implement කරන්නේ. මේ example එක බලුවොත් ඔයාලට වෙනවා persons ගේ. අපි මේ root එකේ ඉන්නේ. persons ඊට පස්සේ person ගේ at id එක. අන්න අපි මෙතනින් අපි access කරන person ගේ id එක මොකක්ද කියන එක. හරිද? මේ at කියන එකෙන් කියන්නේ id එකක් කියන එක. ඔයාලට තේරෙනවා දැන් මේක second level මේක first level එක මේක second level එක. ඊට පස්සේ අපි සාමාන්‍යයෙන් ස්ලෑෂ් එකක් තිබිලා ඊළඟ level එකට ඒක third level එක වෙනවානේ. ඒ වුණාට at side එක තිබ්බොත් ඒක second level එකේම attribute එකක් විදිහට තමයි අපි consider කරන්නේ. හරිද? මම හිතනවා තේරෙන්නේ නැති කියලා අපි ඊළඟ slide එකට යමු. ඊට පස්සේ access කරන කලින් අපි අර කලින් කරපු ටික පොඩ්ඩක් practice කරලෙමු. මම යනවා Microsoft SQL Server Management Studio එකට. අපි මේකේ තමයි මේවා කරන්න යන්නේ. Server Management Studio එකේ.
SQL Server Management Studio එක open වෙනකන් ඉන්නවා. ඊට පස්සේ ඔහොම pop up window එකක් එනවා. මම මේක මෙහෙම default එකේදී connect කරනවා. මම මේක explain කරලා තියෙනවා මේ SQL Server Management එක studio එක install කරන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකේ මේවා explain කරලා තියෙනවා. ඊට පස්සේ මම කලින්ම create කරගත්ත database එකක් තියෙනවා. ඊට පස්සේ මම මේ database එක right click කරලා ඒකේ query එකක් open කරගන්නවා. query එකක් කියන්නේ මේ query අපිට queries ගන්න පුළුවන් sheet එකක්. මේ sheet එක open කරගන්නවා. ඊට පස්සේ අපි මේක දැන් queries ගන්න යන්නේ. අපි මුලින්ම කරපු query එක මොකද්ද? අපි මුලින්ම table එකක් හදා ගන්න ඕනේ. අපි table එකක untyped data type එක use කරලා හදා ගන්න යන්නේ XML data එකක් insert කරන්න පුළුවන් විදිහේ table එකක්. අපි සාමාන්‍ය table එකක් ගන්න මේ create table කියන keyword එක use කරලා අපි ඒක use කරලා තියෙන ඕන තරම්. එතකොට create table කියලා ගහනවා. ඊට create table name එක මම table name එකකට use කරන්නේ demo කියලා table එකක් හදනවා. ඊට පස්සේ අපි මේකේ columns දාන්න ඕනේ. ඇත්තටම column එක පළවෙනි column එක id එක integer එකක්. අපි මම කලින් මෙහෙම int කියලා විතරයි දාලා int කියලා use කරනවා. මේ integer කියන වචනම use කරන්න ඕනේ. integer කියන්නේ primary key එකක්. හරිද? ඊට පස්සේ comma එකකින් separate කරනවා අපි ඊළඟ column එකට යන්න කලින්. ඊළඟ column එක තමයි අපි XML column එකක් හදන්න යන. අපි මේකට දාමු XML කියලා column name එක. මේකේ data type එක තමයි XML data type එකේ column එකක් තමයි මේ XML කියන්නේ. අපිට ඕන මෙතනට not null කියලා දාන්නත් පුළුවන්. not null කියන දැම්මොත් මේක constraint එකක් වෙනවා. මේ column එක null තියන්න බෑ කියලා. අපි ඒක මුකුත් දාන්න යන්නේ නැහැ. අපිට කැමති constraint එකක් හැම දාන්න පුළුවන්, ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ අන්තිමට semicolon එකක් දාලා මේක execute කරමු. commands complete successfully කියලා එනවා. ඒ කියන්නේ අපිට මේ අපේ table එක හැදිලා තියෙන්නේ. අපිට ඕන නම් බලන්න පුළුවන් table එක select all. select මේ starting කියන්නේ මෙතන all කියන එක. from table name එක demo. අපිට බලන්න පුළුවන් මේක හැදිලා තියෙන්නේ කියලා. query ගහන්න පුළුවන් මේ table එක හැදලා තියෙනවා. ඔයාලට පේනවා columns දෙක පේනවා. මේකේ කිසිම value එකක් නැත්නම් අපි තාම කිසිම value එකක් insert කරපු නැති හින්දා ඔයාලට එහෙම නැත්නම් මෙතනින් ගිහිල්ලා බලන්න පුළුවන් මේ tables කියන ඒවාට ගිහිල්ලා ඔයාලට පේනවා demo කියලා table එකක් හදලා තින්නේ. හැදිලා තියෙනවා. ඒක මම මේ දැන් හදපු table එක. ඊළඟට අපි මේකට values insert කරන්න යන්නේ. අපි දන්නවා පළවෙනි column එකේ integer එකක්, දෙවෙනි column එකේ XML data type එකක්, untyped XML එකක්. අපි මේකට අපි සාමාන්‍ය ඕනම table එකකට values insert කරනවා වගේ මේකට insert කරන්නේ insert into කියන command එකෙන් insert into කියලා table name එක දෙනවා. table name එක demo. ඊට පස්සේ values කියන keyword එක දීලා අපි bracket ඇතුලේ values ටික දෙන්න ඕනේ. පළවෙනි එක id එක. id එකකට අපි single quotation ඇතුලේ නෙවෙයි අපි id එකක් දාන්නේ. අපි නිකම්ම දානවා id එක පළවෙනි එකේ 1 කියලා. අපි හදමු අර කලින් use කරපු එකම අපි ඕන මෙතෙන්ට දාමු. අපි මෙතන කෙලින්ම XML document එකක් ගන්න single quotation එකක් ඇතුලේ කියලා මතක තියාගන්න. අපි XML එකක් insert කරද්දී single quotation ඇතුලේ XML එක insert කරන්නේ. මම මේ කලින් හදපු XML එකම copy කරගන්නවා. ඒක ලේසි හින්දා paste කරනවා. paste කරලා මේකේ name එකයි age එකයි තියෙනවා. අපි මෙයාට name එකකුයි age එකකුයිම දාමු. එතකොට අපිට ලේසි වෙනවා ඔයගලන්ට පෙන්නන්න මේකේ වැඩ කරන විදිහ. name එකයි age එකයි.
හරි අපි දැන් එක කොලම්යක් ගහගත්තා අන්තිමට සෙමිකෝලන් එක දාන්න ඕනේ ඊට පස්සේ ඕන අපි තව කොලම්යක් දාගමු තව රෝ එකක් ඒකේ ID එක අපි 2යි කියලා දාමු අපිට මේක ඕන මෙහෙම දාන්න පුළුවන් ස්ටුඩන්ට්ස් කියලා අර ස්ටුඩන්ට් name එකයි age එකයි ස්ටුඩන්ට් මේක ස්කූල් එක SL-IT මේ ස්ටුඩන්ට් කෙනෙක් මේ දෙවෙනි ස්ටුඩන්ට් name එකයි ස්කූල් එකයි student name school student math students මම හිතන්නේ දැන් හරි අපි පළවෙනි එක ඉන්සර්ට් කරලා බලමු ඉන්සර්ට් වෙනවද කියලා end tag doesn't match start tag බලමු මොකද්ද ප්‍රශ්නේ කියලා persons කියන එක මෙතන තියෙනවා line 7 එකේ 1 2 3 4 5 6 7 දැක්කද මෙතන තියෙනවනේ මෙතන name කියලා අන්න ඒක තමයි අර ඉර එක පෙන්නුවේ 7th line එකේ අපි ආයි මේක execute කරලා බලමු දැන් හරියට insert වුණා අපි දෙවෙනි එකත් මෙතන මේ ප්‍රශ්නෙම තියෙනවා මේකේ name අපි දෙවෙනි එකත් insert කරලා බලමු දෙවෙනි එකත් insert වුණා අපිට දැන් පුළුවන් select all කරලා බලන්න කලින් select all කරපු එකම මේකේ values තියෙනවද කියලා හරි අපිට පේනවා values දෙකක් තියෙනවා පළවෙනි එක ID එකයි XML column එකේ තියෙනවා ID එක 1 ID එක 2 අපිට මේක click කරායින් පස්සේ අපිට XML document එක අපිට display කරගන්න පුළුවන් මේකෙත් මේක click කරායින් පස්සේ අපිට XML document එක display කරගන්න පුළුවන් හරිද මම හිතනවා ඔයාලට ඒක තේරෙන්නේ නැති කියලා ඊට පස්සේ අපි කරේ path එකක් දෙන එක අපි බලමු කොහොමද අපි මේ path xpath කියන එක use කරන්න කියලා අපි select කරන්න යන්නේ from මොන table එකෙන්ද අපි select කරන්න යන්නේ අපේ table එක demo හරිද අපිට ඕනේ ID එකයි තව ඔයා හිතන්න ඔයාට මොකක් හරි path එකක් ඕනේ කියලා ඔයාගේ path එක තියෙන්නේ මුලින්ම අපේ ID එකයි අපේ path එක තියෙන්නේ මොන column එකේද අපේ XML column එකේ මෙන්න මේ ඔයාලට පේනවද මෙතන XML කියලා තියෙනවා මෙන්න මේ XML column එකේ තමයි තියෙන්නේ මේ XML column එකේ අපි කිව්ව මොකක්ද මේ path එක දෙන්නේ මොන function එක ඇතුළේද query function එක ඇතුලේ. ඒතකොට අපි දෙන්නේ XML එකේ dot query කියන function එක ඇතුලේ තමයි අපි function එක ගහන්න යන්නේ. ඊට පස්සේ මේක ඇතුලේ single quotation එක ඇතුලේ තමයි අපි path එක දෙන්නේ. මොකද්ද path එක? path එක තමයි අපි කිව්වා path එකක් අපි root element එක යනවනම් front slash එකෙන් start කරන්න ඕනේ කියලා. අපි root element එකෙන් පටන් ගන්න නැතුව child එකකින් පටන් ගන්නවනම් double slashes වලින් තමයි අපි double front slashes වලින් තමයි අපි use කරන්නේ. අපි root එකේ ඉඳන් පටන් ගමු. persons ඊට පස්සේ අපි ඊට පස්සේ ඊළඟ element එකට යනදී front slash එකක් ගහලා තමයි යන්නේ person
ඊට පස්සේ name. හරිද? ඕක තමයි මගේ path එක අපි display කරන්න යන්නේ. අපිට ඕන මේකට where එකක් දාන්න පුළුවන්. where id equals 1 කියලා. මෙන්න මේක. මෙන්න කියන්නේ අපි මෙන්න මේ id 1 ඒ කියන්නේ මෙන්න මේ first row එකෙන් තමයි අපි data select කරන්න යන්නේ. ඒකේ persons කියන එකට ගිහිල්ලා ඒකෙන් person කියන එකට ගිහිල්ලා name එක. ඒ කියන්නේ ඒක persons කියන එකට ගිහිල්ලා person ලා දෙන්නෙක් ඉන්නවා same level එකේ. මෙයයි. ඒ දෙන්නට name දෙකක් තියෙනවා. මෙන්න මේ සුපුන් කසුම් කියන දෙකම ඇත්තටම display වෙන්න ඕනේ. හරිනම්. අපි බලමු එහෙම වෙනවද කියලා. execute කරමු. අපි click කරලා බලමු. ඔයාලට පේනවා සුපුන් කසුම් කියන දෙන්නම display වෙනවා මේ name කියන tag එක ඇතුලේ. මොකද අපි name එකේ අන්තිමට use කරපු tag එක තමයි name කියන එක. ඒක ඇතුලේ තමයි තියෙන්නේ. හරිද? එතකොට හිතන්න අපිට මේක persons ගින්නම් යන්නේ නැතුව අපිට මැදින් පටන් ගන්න වෙනවා. මෙන්න මේ person ගින්නම් පටන් ගන්න වෙනවා. හරිද? ඕනේ වෙනවා. අපි එතනින් කරන්නේ අපි එතකොට අර පළවෙනි tag එක අයින් කරා. අපි child එකකින් පටන් ගන්න නැහැ. අපි child එකකින් පටන් ගන්න ඕන double slashes use කරා. අපි මේකත් ගහලා බලමු. execute කරාම same output එක එනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. අර output එකම අපිට බලා ගන්න පුළුවන්. එතකොට අපිට තව කරපු දෙයක් අපි attributes access කරන්න. හිතන්න අපිට ආයෙ මේකම ගහමු. කලින් තිබ්බ එකම persons අපිට attribute එකක් access කරන්න. අපිට දැන් මේකේ දෙන්නම එනවනේ. අපිට ඕනේ ID එක 1 වෙන එක නේ. මේ ID එක ගැන නෙමෙයි මම කතා කරන්නේ. මම කතා කරන්නේ මේ XML document එක ඇතුලේ ID එකක් තියෙනවනේ. ඔයාලට පේනවා ඇති පොඩේ නේ. මෙන්න මේ ID එක person ගේ ID එක 1 වෙන එක කෙනාව තමයි අපි දැන් එළියට ගන්න යන්නේ. හරිද? ඉතින් කලින් person ID 1 උත් select කරා ID 2 ගෙනුත් ආවා. මොකද කසුනුයි සුපුනේ දෙන්නම ආවනේ. මොකද අපි ID එකක් specify කරේ නැහැ. හරිද? හරි. මේ ID එක කියන්නේ අර ID එකට නෙමෙයි මෙන්න මේ column ID එකට. හරිද? අපි ඒක අයින් කරමු වල පැටර්න් එනවා නම්. හරි. දැන් අපිට ඕනේ ID 1 වෙන එක කෙනා විතරයි. අපි attribute එක access කරන්න මෙන්න මේ @ sign එකකින් කියලා කලින් කිව්වා ID. @id එක අපිට කීය වෙන එක කෙනාද ඕනේ? double quotation ඇතුළේ 1 වෙන එක කෙනා. ID එක 1 වෙන එක කෙනාව තමයි අපිට ගන්න ඕනේ. හරිද? අපි බලමු මේක execute කරලා. අපිට ඇත්තට මේක අපි මේ කෝරේ ගහපුවම අපිට ආවේ output එක true කියලා. ඇත්තට මේකෙන් බලන්නේ මේ path එකේ data එකක් තියෙනවද නැද්ද කියලා. මොකද අපි මෙතන data එකට ගියා විතරයි. හරිද? ඒ කියන්නේ ID 1 කියන එක ID 1 එකක් අපිට ඇත්තටම display කරන්න බෑ. මොකද ඒක ID එකක් නේ. එහෙනම් අපිට ඒක display කරන්න බෑ. ඒක තියෙනවද නැද්ද කියලා විතරයි අපිට බලන්න පුළුවන්. එහෙනම් තමයි මෙතන true කියලා එන්නේ. අපිට ඇත්තටම මේක display කරන්න ඕන. ඒකට ඒ ID එකේව display කරන්න ඕන නම් අපිට මෙන්න මෙහෙම කරන්න පුළුවන්. අපිට translation එකක් වෙනුවට ඔයාලට මේක read කරාම තේරෙනවා persons කියන එකේ person කියන element එකට යනවා. ඒ element එකේ ID එක equals 1. ID එක equals 1 වෙන එක කෙනාව display කරන්න කියන එක තමයි මේ කියන්නේ. personව ID එක 1 වෙන. හරිද? මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා. persons කියන root element එකේ ඊට පස්සේ person කියන element එකට ගිහිල්ලා ඒ element එකේ ID එක equal 1 වෙන එක කෙනා තමයි අපි display කරන්න යන්නේ. ඔයාලට output එක එනවා person element එක ID equals 1 කියලා. එන එක කෙනාගේ person element එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ element එකම ඔයාලට එයා display කරලා තියෙනවා. හරිද? මම හිතනවා තේරෙන්නේ නැති කියලා ඒක. ඊට පස්සේ අපි බලමු හිතන්න ඔයාලට දැන් ඩිස්ප්ලේ කරන්න ඕනේ ඒජ් එක 20ට වැඩි අයව. අපි කොහොමද මේක කරන්නේ? ඔයාලට ඩිස්ප්ලේ කරන්න ඕනේ ඒජ් එක 20ට වැඩි අයව. හරිද? ඔයාට ඒක කරන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. අපි මුලින්ම path එක දෙන්න ඕනේ persons
කියන එකට ගියා person කියන එකට ගියා. හරිද? ඊට පස්සේ age එකට ගියා. හරිද? age එකට ගිහිල්ලා අපි ඒක දෙන්න නම් අපිට ඕන greater than 20. අපිට මෙහෙම දෙන්නත් පුළුවන්. ඒ කියන්නේ මේ dot එක එන්න ඕනේ. මේ වගේ අපි ඒ tag එකට ගිහිල්ලා operation එකක් කරද්දි මේ dot එක එන්න ඕනේ. ඒ කියන්නේ persons කියන එකේ person කියන එකේ age කියන එකට ගියා. ඊට පස්සේ ඒක greater than 20 ද කියලා බලන්න මෙහෙම. මේ gt කියන්නේ greater than. ඊට කලින් single dot එකක් එන්න ඕනේ. full stop එකක් එන්න ඕනේ. dot greater than 20. මේක execute කරලා බලමු. ඔයාට මේ දෙකම පෙන්නනවා. හරිද? ඊට පස්සේ ඔයාට අපි මේකම තව විදිහකට අපිට කරන්න පුළුවන්. ඔයා යන්නේ නැහැ age කියන tag එකට. ඔයා age කියන එකට යන්නේ නැතුව age greater than 20 කියලා select කරනවා. ඔයාලට මේ දෙකේ වෙනස මේ දෙකේ path එක බලලා කියන්න පුළුවන්ද? පොඩ්ඩක් try එකක් දෙන්න මේ දෙකේ path එක බලලා කියන්න මේකේ වෙනස මොකක්ද කියලා. එතන මේකේ වෙනස තමයි ඔයාලට මෙතන පේනවා ඔයා person ගෙන් age කියන tag එකට ගිහිල්ලා. හරිද? එතකොට ඔයාලට පෙන්වන්නේ age එක විතරයි. හරිද? මොකද age කියන tag එකත් access කරලා තියෙන්නේ. ඒත් ඔයාලට මෙතන persons ගෙන් ඔයා person ව තමයි පෙන්වන්නේ. ඔයාගේ last tag එක person. හරිද? ඔයා person ව display කරලා තිනවා age කියන tag එකට ගිහිල්ලා නැහැ. ඔයා person ව පෙන්නනවා. හැබැයි ඒ person ගේ age එක 20ට වැඩි අයව. මම හිතනවා ඔයාලට තේරෙන්නේ කියලා. ඒ person ගේ age එක 20ට වැඩි අයව. ඔයා person ට ගිහිල්ලා නැහැ. ඔයා person ගෙන් ඊළඟ tag එකට ගිහිල්ලා නැහැ. ඔයා age එකට ගිහිල්ලා නැහැ. උනනවා person ගෙම ඉඳගෙන ඔයා බලනවා ඊට ඉස්සරහ එලිමන්ට් එකක age කියන්නේ age එක 20ට වැඩි අයව. එතකොට ඔයා මෙතනින් display කරන්නේ person කෙනෙක්. මොකද අන්තිම node එක person. ඔයා මෙතනින් display කරන්නේ age එක. ඔයාට person මුළු person වම display කරන්නේ නැහැ. අපි ඕනනම් output දෙක බලමු. මේ පළවෙනි එකේ output එක පළවෙනි output එක මම කියවන ඔයාට age එක විතරයි පෙන්වන්නේ. ඔයාට person ව පෙන්වන්නේ නැහැ. මොකද ඔයා age එකට ගිහිල්ලා person ගෙන්. එතකොට ඔයාට person ආයි display කරන්නේ නැහැ. හරිද? අපි දෙවෙනි එකේ output එක බලමු. ඔයා person ගේ ඉඳන් තමයි මෙන්න මේ age එක බැලුවේ. person ගේ ඉඳන්. අපි person ගෙන් age එකට ගියේ නැහැ. නේද? මේ person ගේ තමයි ඔයා අන්තිමට ඉන්නේ. ඊට පස්සේ front slash එකක් කොහෙවත් නැහැනේ. ඔයා කියන්නේ person ගෙම ඉඳන් තමයි ඔයා age එක compare කරන්නේ. එතකොට ඔයාට පෙන්වන්නේ තනිකර person object එකක්. දැක්කද? ඔයාට පෙන්වන්නේ person මුළු person object එකම. කලින් ඔයාට පෙන්වන්නේ මෙන්න මේ age එක විතරයි. ඔයාට දැන් person ගේ ඔක්කොම details ටික පෙන්වනවා. මම හිතනවා ඔයාලට ඒක තේරෙන්නේ නැති කියලා. ඊට පස්සේ අපි ඉගෙන ගන්නවා access කියලා දෙයක්. අපි ආයි slides වලට යමු. access කියලා දෙයක්. මොකද්ද මේ access කියන්නේ? ඇත්තට මේ access කියන්නේ දැන් අපි ඔය path එක දෙන්නේ අපි කලින් අර x path එක දුන්නේ ඒ SQL වල කරන විදිය. ඇත්තට මේක Oracle වල වෙන විදියක් වෙන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ පොඩි differences තියෙනවා Oracle වල SQL වල. හරිද? SQL කියන්නේ MS server එකේ. හරිද? ඒත් මේ ඔයා මේ access use කරලා කරනවා නම් ඒක platform එකට depend වෙන්නේ නැහැ. ඒ කියන්නේ compiler independent එකක්. ඒක general solution එක. general විදිහක් අපි මේ path එක ලියන. හරිද? එක companies වලින් එක විදිහට ඒගොල්ලන්ගේ lazy විදිහට ඒගොල්ලෝ paths ඒගොල්ලන්ගේ queries ඒගොල්ලෝ define කරගෙන තියෙනවා. ඒ උනාට ඒ හැම එකකටම general විදිහක් තියෙනවා. හරිද? ඔයා හිතන අපි දැන් SQL server එකේ අපි persons ගෙන් ඉඳන් person ට ගියේ. මෙන්න මේ persons ඉඳන් person ට. හරිද? එහෙමනේ අපි ගියේ. අපිට ඔක general විදිහට ඕකම ලියන්න පුළුවන්. ඔයා persons ගෙන් ඉඳන් යන්නේ child person ට. ඔයා persons ගේ child කෙනෙක් කියන එක තමයි මෙන්න මේ child කියන එකෙන් පෙන්නන්නේ. ඔයා යන්නේ persons ගේ නම් child person child colon දෙකක්. හරිද? අපි ඊට පස්සේ එකට යන් ඊට පස්සේ ඔයා persons ඉඳන් person ට ගිහිල්ලා එයාගේ ID එක 1 වෙන එක්කෙනාම access කරනවා. ID එක 1 වෙන එක්කෙනා. හරිද? එතකොට මේ අපේ attribute එකක් පෙන්වන්නේ මෙන්න මේ at sign එකේ. ඒ general විදියට attribute එකක් පෙන්වන්නේ මෙන්න attribute colon දෙකක් use කරලා.
persons එකේ ඉඳන් person ගියාම child colon දෙකක් person කියලා අපි use කරනවා. මොකද එයා child කෙනෙක් ඉඳලා. ඊට පස්සේ එයාගේ attribute එකට අපි attribute colon දෙකක් use කරනවා. හරිද? එතකොට අපි single slashes දෙකකට ඒ කියන්නේ front slashes දෙකක් වෙනුවට ඒ කියන්නේ front slashes දෙකක් කියන්නේ අපි මේක start කරන්නේ child node එකේ ඉඳන්. child node එකේ ඉඳන් start කරන එකක් අපි general විදිහට පෙන්නන්නේ මේ descendant or self කියන වචන use කරලා descendant or self colon දෙකක්. එතකොට මේ front slashes දෙක දාන්නෙම නැහැ. descendant or self colon දෙකක් person. ඊට පස්සේ attribute කියන එක මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා ඒක. අපි use කරලා බලමු කීපයක්. select අපිට select කරන්න ඕනේ. හිතන්න xml.query query එකේ path එක දෙනවා. දැන් අපිට persons ගේ ඉඳන් person ට ගිහිල්ලා ඒකේ at id equals 1 වෙන එක නා තමයි display එක කරන්න ඕනේ. from table එක තමයි demo table එක. හරිද? අපි මේක display කරලා බලමු. ඔයාලට මෙන්න මේ output එක ගන්න පුළුවන්. හරිද? ඔයාලට මෙන්න මේ output එක තමයි එන්නේ. ඊට පස්සේ ඔයා හිතන්න ඔයා මේක access use කරලා කරනවා කියලා. access use කරලා කරද්දී හරිද? ඔයා මේ path එක දෙන්නේ sorry මෙතන front slash එකක් එන්න ඕනේ හැම එකකටම. මොකද අපි root element එකෙන් යනවා කියලා පෙන්නන්නේ. ඒතර front slash එකක් persons. ඒතර person නම් මේ person කියන්නේ child කෙනෙක්. අපිට මෙයාම වාට පෙන්වන්න පුළුවන්. අපි කිව්වා ඒක පෙන්වන්නේ child front slashes දෙකක්. කියලා person කියලා. ඔයාලා මේ person කියන වෙනකොට මෙන්න මේ child front slashes දෙකක් person කියන එක use කරන්න පුළුවන්. ඒතර මේ @id කියන එක වෙනුවට මොන attribute colon දෙකක් use කරන්න පුළුවන්. හරිද? අපි මේකේ output එක බලමු. මෙතන t එකක් te එකක් එන්න ඕනේ attribute කියද්දි. ඔයාට අර output එකමයි දෙකෙන් මෙන්න මේ බලන්න දෙකෙන්ම same output එක තියෙන්නේ. ඔයාට මේක වෙනුවටම තමයි අපි මේක use කරනවා. ඔයාට මේ වගේ ඒවා MCQ වලට එන්න පුළුවන්. ඇත්තටම correct statement එක තෝරන්න කියලා. එතකොට ඔයාට මේ දෙකම ගැන knowledge එකක් තියෙන ගොඩක් හොඳයි. අපි තව එකක් ගහලා බලමු select. අපි ඔය output එකම දෙන්න තව query එකක් ගහලා බලමු. xml.query එතකොට double slashes person at id equals 1 from demo. अब බලන්න මේකෙන් එන්නේ මොන output එකමද කියලා. අර output එකමයි ඒකෙන් එන්නේ. හරිද? ඔයාට ඕකට තව query එකක් ගහන්න පුළුවන්. ඔය output එකම එන්න ඕක use කරලා මේකට අනුව අපි දන්නවා මේ double slashes වෙනුවට අපිට replace කරන්න පුළුවන් descendant or self colon දෙකක්. මේකෙන් එන්නේ මොකද්ද කියලා බලමු output එක. same output ඔයාලට පේනවා මේ හතරෙම තියෙන same output එක. ඔයාලට එතකොට එකම output එකේන query ගොඩක් ගහන්න පුළුවන්. MCQ එකකට ගොඩක් වෙලාවට මේ වගේ එකක් එන්න පුළුවන් කියලා මට හිතෙනවා. හරි access වල ඇත්තටම ওই ටික තමයි දැනගන්න තියෙන්නේ. ඊළඟට අපි යන් XPath වලට. අපි කිව්වා X query වලට යන් අපි කලින් කිව්වා expressions දෙකක් තියෙනවා. query ගහන විදි දෙකක් තියෙනවා. XPath and X query කියලා. එතන අපි XPath ඉගෙන ගත්තා. අපි දැන් යන් X query කියන එක. මේ X query expressions වලටම කියනවා flower expressions කියලා. flower මොකද්ද මේ flower කියන්නේ? F කියන්නේ for කියන එක, L කියන්නේ let කියන එක, W කියන්නේ where කියන එක, O කියන්නේ order by කියන එක, R කියන්නේ return කියන එක. තව ඒ වගේ මේ order කියන එක නැතුවක් තියෙනවා.
FLWR කියන එක තියෙනවා මේ order by නැතුවත් සමහර පොත්වල. අපි ජෙනරලි ඔය ෆ්ලවර් කියන ඔය විදිහට ගමු. හරිද? එතකොට මම කලින් කිව්වා මේ x query කියන එක x path කියන එක use කරනවා ඒගොල්ලන්ගේ x query expressions වලට. හරිද? අනිවාර්යයෙන්ම x path කියන එක use කරලා තමයි මේ x query expressions ගහන්නේ. ඒ කියන්නේ මේක x path එකේ ටික extended version එකක් වගේ. හරිද? හැබැයි අපි මේක මේ for let where return order by කියන clauses උත් අරට අමතරව use කරනවා. හරිද? අපි සාමාන්‍ය මේ for කියන එක use කරන අපි දන්න ඕනම programming language එක for එක use කරන iterate කරන්න. හරිද? iteration එකක්. ඒ කියන්නේ repeatedly same loop එක run කරන්න. හරිද? එතකොට L එකකින් කියන්නේ let කියන එක. මේ let කියන එක use කරනවා variables declare කරන්න. හරිද? ඊපස්සේ w where කියන එක ඇත්තටම අපි සාමාන්‍යයෙන් දෙන්නේ condition එකක්. මොකක් හරි ගන්න define කරන condition එකකට. හරිද? ඊට පස්සේ මේ o එක use කරන order by කියන්නේ order එකක් ගන්න අපි sort කරන්න. අපි r එකෙන් කරන්නේ මොනවා හරි return කරන එක. කියන්නේ මොනවා හරි print කරන්න තමයි ඇත්තට මේ r එක අපි use කරන්නේ. හරිද? මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා. අනිත් එක තමයි මතක තියාගන්න ඕනේ අපි මේ FLWR කියන්නේ for let where order by return ගහද්දී අපි ඒව simple words වලින් ගහන්න ඕනේ. capital use කරොත් අපිට query එක හරියට run වෙන්නේ. අපි අනිවාර්යයෙන්ම simple ගහන්න ඕනේ. මෙතන capital තිබ්බට එimhe capital වලට වැඩ ගන්න. මෙතන simple වලින් අපි මේක ගහන්න ඕනේ. හරිද? capital ගැහුවොත් ඔයාගේ query එක run වෙන්නේ නැහැ. මම ඕන ගහලා පෙන්නන්නම්. අපි query එකක් ගහලා බලමු සාමාන්‍යයෙන් කොහොමද මේක කරන්නේ කියලා. හරිද? අපි ආයම් මේකට අපි select අපි XML column එකෙන් තමයි හැමදේම select කරන්නේ. ඒකත් මේ query එකෙන්ම තමයි කරන්නේ. අපි query කියන function එක තමයි හැම දෙයකටම use කරන්නේ. single quotation එක ඇතුලේ අපි දන්නවා table එක තමයි from demo. අපි demo එකෙන් තමයි ගන්න යන්නේ. හරිද? එතකොට මේ query එක තමයි දැන් අපි හරියට ගහන්න ඕනේ. හරිද? මේ query එක අපි හිතන්න අපි path එකක තියෙන variable path එකක තියෙන attributes path එකක තියෙන elements ටිකක් අපි variable එකට store කරගන්නවා. හරිද? ඒ path එකේ තියෙන elements ටික අපි variable එකට store කරගන්නවා. හිතන්න අපි ඒකට ගන්න for loop එක. for කියන එක use කරනවා at x කියලා variable එක. අපි මේ x කියන variable එකේ store කරනවා. හිතන්න person කියලා variable එක. person කියලා variable එක store කරනවා. අපි මේ store කරන අපි මේ for එක ගන්න for in කියන structure එකේ for අපිට ඕන variable එක ඊට පස්සේ in. හරිද? ඊට පස්සේ දෙන path එක. මොකද්ද path එක? persons වල person කියන එක. හරිද? persons එකේ person කියන path එක දෙනවා. ඒ කියන්නේ අපි දන්න සාමාන්‍ය path එකක් දෙන x path එකක් තමයි මේ use කරලා තියෙන්නේ අපි. හරිද? ඊට පස්සේ අපි return කරලා බලමු person. ඇත්තට මේක ගොඩක් simple එකක්. අපි return කරලා බලමු output එක මොකක්ද කියලා. ඔයාලට output එක බලා ගන්න පුළුවන්. අර for loop එකේ store කරගත්ත person ලව මෙයා return කරලා තියෙනවා. හරිද? අපි දෙන්න හිටියේ දෙන්නම person ලා දෙන්නම store කරගෙන මොකද අපි අනවශ්‍ය tabs ටික queries ටික අයින් කරලා දාමු. අපි දන්නවා මේ persons.person එක කියන්නේ මේ person කියන tag එකට person කියන tag එකකින් නම් තමයි යා හැමදේම කරන්නේ. දැන් path එක ගියා person tag එකට person tag ටික store කරා මෙන්න මේ $person කියන්නේ ඩොලර් එකක් use කරන variable එක හදන්න. මේ person කියන variable එකේ store කරා මෙන්න මේ person objects ටික person tags ටික ඒ ටික return කරනවා කියන්නේ මම කිව්ව print කරනවා කියන එක display කරා. ඒතර output එක වලට මේක තමයි output එකට එන්නේ. හරිද? ඔයාලට තව ඊට වඩා එහාට යන්න ඕනේ. ඔයා හිතන්න ඔයාලට ඒ person කියන එකේ තව මොන හරි ඇතුලේ data එකක් ගන්න ඕනේ. ඔයා හිතන්න let. අපි මේ let කියන එක use කරන්නේ මම කිව්වා variables වලට equal කරගන්න කියලා. let කියන එකට පස්සේ අපි variable එකක් define කරන්න ඕනේ. හිතන්න variable එකේ නම මගේ x කියලා. හරිද? x එකට equal කරනවා කියලා පෙන්නන්නේ මෙන්න මේ sign එකෙන් colon එකයි equal sign එකයි. හරිද?
අපිට පුළුවන් ඕනනම් මෙන්න මේ කෑල්ල control C control V කියලා අරගෙන ඒකේ name එක මේ විදිහට access කරන්න. ඒත් අපි මෙන්න මේ කෑල්ල equal කරගත්ත නේද මෙන්න මේ $person කියන එකට. ඉතින් අපිට මේ $person කියන එක copy කරලා මෙන්න මේ වෙනුවට paste කරන්න පුළුවන්. හරිද? දැන් අපි return කරලා බලමු x මොකක්ද output එක වෙන්නේ කියලා. හැමෝගෙම names ටික තමයි display වෙන්න ඕනේ. ඔයාලට පේනවා පළවෙනි කෙනාගේ name එක සුපුන්, දෙවෙනි කෙනාගේ name එක කසුන්. names ටික විතර display වුණා. මොකද අපි access කරේ names ටික හින්දා. හරිද? එතකොට ඔයාලට මේක use කරලා තව ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඔයා හිතන්න ඔයාට display කරන්න ඕනේ කියලා මොකක් හරි condition එකක්. හරිද? ඔයාට මෙතන age එක හරිද? age එක ඔයා store කරගන්නවා ඒ age එක ඔයාට where අපිට where එකේ use කරන්න බලන්න $x. ඒ කියන්නේ age එක greater than age එක 23ට වඩා වැඩි අය display කරන්න ඕනේ. ඒ object එකම ඔයාට display කරන්න ඕනේ. එතකොට $person අපිට බලන්න මේ කූරේ ගහලා දැක්කද ඔයාට අවුරුදු 20 ඔයාට person ව display කරා. හරිද? age එක 23ට වැඩි. අපි දන්නවා සුපුන්ගේ age එක 22යි. කසුන්ගේ age එක තමයි 25ට වැඩි. හරිද? එතකොට ඔයාට ඒ age එක display කරා. හරිද? ඔයාට මේ වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන්. ගොඩක් powerful දේවල් කරන්න පුළුවන්. ඔයාට ඕනම් HTML document එකක් උනා display කරන්න පුළුවන්. අපි ඒකත් ඕනම් කරලා බලමු. ඔයා මෙතන let $x කියන variable එකට අපි store කරගන්නවා. person කියන එක. ඊට පස්සේ ඔයා return කරනවා HTML page එක තමයි අපි return කරන්න යන්නේ. අපි table එකක් ඇතුළේ තමයි return කරන්න යන්නේ. අපි return කරලා බලමු. table tag එකක් දානවා. ඊට පස්සේ table tag එකක් දානවා නම් table අපි මේ x ගේ කියන්නේ අපි name එකයි age එකයි මේ හැම person කෙනෙක්ගේම name එකයි age එකයි තමයි display කරන්න යන්නේ. හරිද? එතකොට table එකක තමයි අපි එක column එක name එක අනිත් column එකේ age එක. එතකොට table එක අනිවාර්යයෙන්ම table row එකක් දාලා HTML දන්නවනම් මේක දන්නවා. අපි table heading එකක් දානවා මුලින්. පළවෙනි table heading එක තමයි name එක. table heading එක close කරා. ඊට පස්සේ මේකම copy paste කරමු ඊළඟට. මේකේ age එක. හරිද? ඊට පස්සේ විශේෂ දෙයක් තියෙනවා. අපි දන්නවා මේ person objects ඔක්කොම ටික x ගේ store වෙලා තියෙන්නේ. අපි එක row එකකට දාන්නේ එක object එකක් විතරයි. ඉතින් අපි කොහොමද මේ person object එකින් එක separate කරන්නේ? අපි for loop එකක් ගහනවා. හරිද? for loop එකක් ගහනවා. for loop එකක් ආයි print එක ඇතුලේ ගහනවා නම් අපි ගහන්න ඕනේ මතක තියාගන්න මෙන්න මේ curly braces ඇතුලේ. අපි for loop එකක් ගහනවා. for $y කියලා variable එකක් දාමු. අපි $y $y in $x අපි person objects ටික එකින් එක y ඇතුලේ iterate කරන්න යන්නේ. හරිද? y use කරලා. දැන් අපි මේ ඒ කියන්නේ person objects ටික $x ගේ store කරා. $x ගේ variable අපි $y ගෙන් එකින් එක iterate කරන්න යන්නේ. හරිද? අපි table row එක තමයි store කරන්නේ. අපි ආයි දැන් අපි මෙන්න මේ curly braces use කරපු ගමන් මේ return එක break වෙනවා. මොකද return එක මේ curly braces වලට අයිති නැහැ. curly braces ඇතුලේ තියෙනව return වෙන්නේ නැහැ.
ඉතින් මොකද්ද ප්‍රශ්නේ? අපි ආයි මේක ඇතුළෙත් රිටර්න් කරන්න යනවා කීපයක්. අපි ආයි රිටර්න් එකක් ගහන්න ඕනේ ඇතුළේ. හරිද? රිටර්න් කරන්න යන්නේ මොනවද? තව ටේබල් රෝස් ටිකක් data දාපු. ටේබල් රෝ එකක්. ටේබල් රෝ එකේ ටේබල් data එකක් තියෙනවා. හරි. අපි දන්නවා කලින් ඩිස්ප්ලේ කරාම ඔයාට අවුට්පුට් එකේ මෙන්න මේ ටැග් එකත් එක්ක. ඒත් අපිට ටැග් එක නැතුව ඇත්තට මේ අපි නේම් එක ගත්තත් අපිට අවුට්පුට් එකේ මෙන්න මේ නේම් කියන ටැග් එකත් එක්ක නේද? ඔයාට කලින් මතක ඇති අවුට්පුට් එක ගද්දී. ඒත් අපිට ඕනේ මේ කසුම් කියන එක විතරයි. ඇත්තටම අපිට ටේබල් එකේ වැලියු එක විතරයි ඕනේ. කොහොමද අපි ටේබල් එකේ වැලියු එක ගන්නෙ? ගහනවා curly braces ඇතුළේ මේ data කියලා ෆන්ක්ෂන් එකක් තියෙනවා. මේ data කියන ෆන්ක්ෂන් එකෙන් අපි ගන්නෙ වැලියු එක ඇත්තටම. data කියන ෆන්ක්ෂන් එක තුල වා ගහන්න $y කියන්නේ person object එකක්මයි. මොකද අපි person objects එකින් එක තමයි $y ට ආදේශ කරන්නේ. පළවෙනි iteration එකේදී පළවෙනි person id එක 1 වෙන එක $y ට ස්ටෝර් කරනවා. එතන person id එක 1 වෙන එක තමයි පළවෙනි මෙහෙම print කරන්නේ. ඊට පස්සේ දෙවෙනි iteration එකේදී ආයි දෙවෙනි එක $y ට ආදේශ කරනවා. person id එක 1 වෙන එක කියන. ඒ කියන්නේ කසුන්ගේ details. හරිද? එතකොට අපි මෙතනක් තියෙන තනිකර person object එක. අපිට ඕනේ වුණාට පළවෙනි column එකේ ස්ටෝර් කරන්න ඕනේ. අපිට ස්ටෝර් කරන්න ඕනේ මොකද්ද? name එක විතරයි. හරිද? එතකොට අපි අර path එක දුන්නා. $y ගේ name එක. data එක value එක අපිට ස්ටෝර් කරන්න ඕනේ $y ගේ name එක. හරිද? අපිට දෙවෙනි column එකේ ස්ටෝර් කරන්න ඕනේ අපි දන්න age එක. එතකොට අර වගේ $y ගේ age එක. හරිද? ඊට පස්සේ ඔන්න table row එක close කරා. හරි. මම හිතන්නේ දැන් table එක හරි. අපි මේක execute කරලා බලමු. මට හිතෙන්නේ හරි කියලා. අපි රෝන where id equals 1. ඒ කියන්නේ මෙන්න මේ id එක හර කියන්නේ. අර person object එකේ id එක නෙවෙයි column id එක. හරි. ඔයා දැක්කද? ඔයාට ලස්සනට HTML document එකක් තමයි ඔයාට display වෙන්නේ. ඉතින් මේක ගොඩක් powerful. ඔයාට HTML එකක් හදාගන්න පුළුවන් ලේසියෙන්ම ඔයාට අවශ්‍ය වෙලාවදී. එතකොට මේක ඇත්තටම ඔයා web pages වලට මේ XML use කළාදී ඔයාගේ performance වැඩි වෙන්නත් ගොඩක් හේතුවක් වෙනවා. ඔයාට අවශ්‍ය data ටික ඔයා ලස්සනට XML page එකක්, ඒ කියන්නේ web page එකක් විදිහටම display කරනවා. මේක ගොඩක් important. එතකොට මේ වගේ දේවල් තමයි මේකෙන් කරන්නේ. අපි ඊළඟට බලමු. ආයි slides වලට යන්න. තව ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඔයගොල්ලෝ පොඩ්ඩක් හොයලා බලන්න. තව ගොඩක් දේවල් try කරලා බලන්න. ඊට පස්සේ අන්තිමට අපි කරන්න යන්නේ update delete. අපිට කොහොමද මේ node එකක්, ඒ කියන්නේ XML document එකේ කැලලක් XML document එක update කරන්න, XML document එකේ කැලලක් delete කරන්න. කැලල කියන්නේ ඇත්තටම මේ දැන් අපේ example එක නම් person object එකක්. ඒ කියන්නේ node එකක්. ඒක node එකක් තමයි අපි delete කරන්නේ. අප්ඩේට් කරන්න යන්නේ. හරිද? අය මුලින්ම බලමු කොහොමද මේක අප්ඩේට් කරන්න කියලා. හරිද? හරි අපි බලමු SQL server එකට ගියා. අපි බලමු type කරලා අපේ දැන් XML document එක තියෙන විදිය පොඩ්ඩක්. select demo select XML from demo where id equals 1. අපිට පළවෙනි XML එකට විතරක් අපි කරමු. අපි දෙවෙනි XML එක බලන්නේ නැහැ. හරි. අපේ XML එක තියෙන මෙහෙම id එක තියෙනවා 1 එක්කෙනා, id එක තියෙනවා 2 එක්කෙනා. හරිද? අපිට මේක තමයි දැන් වෙනස් කරන්න ඕනේ. හරිද? අපිට මේකට හිතන්න අපිට id එක 3 එක්කෙනෙක්ව ඇඩ් කරන්න ඕනේ. අපි කොහොමද මේක කරන්නේ? අපි මේක කරන්නේ ඇත්තටම සාමාන්‍ය SQL එකක් අප්ඩේට් කරන query එක ගහමු.
අපි මුලින්ම ගන්න අප්ඩේට් query එක. ඒතර අප්ඩේට් table name එක. table name එක මොකද්ද? demo. ඊට පස්සේ අපි value එකක් set කරන්න යන්නේ. හරිද? අපි value එකක් set කරන්න යන්නේ අපේ table එකට. අපි set කරන්න යන්නේ මොන column එකද? අපි වෙනස් කරන්න යන්නේ මොන column එකද? XML column එක. හරිද? දැන් අපි මතක තියාගන්න ඕනේ අපි මේ අප්ඩේට් කරනවා නම් XML column එකක්. ඒකට ෆන්ක්ෂන් එකක් තියෙනවා මෙන්න මේ modify කියන ෆන්ක්ෂන් එක. modify කියන ෆන්ක්ෂන් එක තමයි අපි ඒකට සාමාන්‍යයෙන් යූස් කරන්නේ. ඊට පස්සේ මේ modify කියන එක ඇතුලේ single quotation එක ඇතුලේ තමයි අපි හැමදේම ගහන්නේ. හරිද? ඊට පස්සේ අපිට ඕනේ ඇත්තටම මේක modify කරන්න කියන අපි අලුතෙන් කැලලක් add කරනවා නම් XML document එකට. අපි ඒකනේ කරන්න යන්නේ. ඉතින් අපි අලුතෙන් කැලලක් add කරනවා නම් XML document එකට අපි ගහන්නේ මේ insert කියන එක. insert කියන වචනේ තමයි use කරන්නේ. හරිද? අපි insert කරන්නේ මොකද්ද? අපි insert කරන්න යන්නේ XML document part එකක්. අපි insert කරන්න යන්නේ මෙන්න මේ person. අපි එකක් ගහමු insert කරන්න එකක්. person close කරා. ඕක මැද name එකක් තියෙනවා. name එක close කරා. age එකක් තියෙනවා. age එක close කරා. person ට id එකක් තියෙනවා. අපි id equal 3 කියන එක නා තමයි insert කරන්න යන්නේ. name එක අපි දාමු ruby. age එක 20යි. හරිද? අපි මේක insert කරන්න ඕනේ. ඒත් අපි මේක document එකේ කොතෙන්ටද insert කරන්නේ? අපි ඒක දෙන්නේ මෙන්න මේ after කියන keyword එකකින්. after කියන එකෙන් කරන්නේ අපි කොතෙන්ටද මේක insert කරන්න කියන එක. අපි කොහෙටද මේක insert කරන්නේ? අපි ඒකට path එක දෙනවා. මෙන්න මේ bracket එක තුල තමයි path එක දෙන්නේ. අපි ඒක insert කරමු persons එකේ person කෙනෙක් විදිහට. හැබැයි එයාගේ attribute id එක දෙක වෙන එකනට පස්සේ. ඒ කියන්නේ කසුන්ට පස්සේ id එක දෙක වෙන එකනට පස්සේ මෙන්න මේ object එක store කරන්න. after මේ location එකට මෙයාව store කරන්න. මෙයා එක object එකක්. මෙයා singleton object එකක් ඉඳලා අපි මේක දානවා මෙන්න මේ එකයි කියන එක define එකයි කියන එක දානවා. මෙයා singleton object එකක් ඉඳලා. හරිද? අපි මේක insert කරලා බලමු. insert වෙනවද කියලා. මම හිතනවා මේ query එක තේරෙන්නේ නැති කියලා modify කරනවා, update කරනවා table එක, set කරනවා අර column එක තමයි set කරන්නේ. column එක set කරනවා කියන අපි column එක modify කරන්න යන්නේ. modify කරනවා කියන්නේ අපි insert එකක් කරන්න යන්නේ. insert කරන්නේ මොකද්ද? මෙන්න මේ කෑල්ල කාට පස්සේද? මෙන්න මේ id එක දෙවෙනි වෙන එකනට පස්සේ. හරිද? හරි. අපි වෙනවා ඒක create වුණා. අපි බලමු ඒක ගිහිල්ලා ආයි මෙන්න මේ select query run කරලා බලමු ඒක insert වෙලාද කියලා. හරි. ඔයාලට පේනවා කලින් 2යි තිබෙන්නේ. කලින් තිබ්බේ 2යි. ඔයාලට පේනවා කලින් 2යි තිබෙන්නේ. දැන් තියෙනවා 3ක්. id එක 1 2 3. හරි. ඒ කියන්නේ අලුතෙන් එකක් insert වෙලා. ඇත්තටම ওই විදිහට තමයි අපි table එකක් update කරන්නේ. අපි බලමු insert කරපු එක delete කරන්න කොහොමද කියලා. ඒක ඇත්තටම හරිම ලේසි. insert කරපු එක delete කරන්න ලේසි. ඒකත් update එකක්මයි. update table name එක set. අපි මොකද්ද set කරන්න යන්නේ? අපේ column එක XML column එක. හැබැයි ඒක modify කරන්න යන්නේ. modify කරනවා කියන්නේ කලින් නම් insert කරා. අපි දැන් යන්නේ මොකක් කරන්නද? delete කරන්න. හරිද? delete කරන්න මොකද්ද? කෙලිම location එක දෙන්න. ඔයා delete කරන්න යන්නේ persons ගේ person හැබැයි එයාගේ attribute එක id එක සමානයි 3 වෙන එක නා අපි delete කරලා දාමු. හරි මං හිතනවා තේරෙන්නේ නැති කියලා මෙන්න මේක execute කරලා execute වුණා. අපි ආයි select කරලා බලමු.
දැන් අපිට පේනවා අරක ඩිලීට් වෙලා තියෙනවා. කලින් තිබ්බ එක නැහැ එතන. ඒක ඩිලීට් වෙලා තියෙනවා 3 කියන එක නැහැ. මම ඔයාලට කිව්වා මේක ඇතුලේ තියෙනවා අපි කැපිටල් යූස් කරොත් අවුල් සිම්පල්ම යූස් කරන්න ඕනේ කියලා. අපි try එකක් දීලා බලමු. delete කරන්න id එක 2 වෙන එක්කෙනාවත්. බලමු මේක කරලා වෙනවද කියලා. දැක්කද ඔයාලට error එකක් පෙන්නවා. ඇත්තටම මෙහෙම අපිට මේ XML එක වැඩ කරද්දී ඒ XML එකටම හඳුන්වලා දීපු queries අපි අතටම simple වලින් ගහන්න ඕනේ. අපි ඒවා capital වලින් ගහුවට වැඩ කරන්නේ නැහැ. errors පෙන්නනවා. ඒකත් මතක තියාගන්න. ඇත්තටම අපිට XML ගැන basically ඉගෙන ගන්න තියෙන මෙච්චරයි. අපි දැන් ඉගෙන ගත්තා කොහොමද XML data එකක් XML data column එකක් හදන්නේ. ඒකේ තියෙන data type මොනවද? untyped, type data. එතකොට unstructured data, structured data, semi structured data ගැන ඉගෙන ගත්තා. එතකොට කොහොමද අපි XPath expression එකක් හදන්නේ? XPath use කරලා XQuery එකක් ගහන්නේ කොහොමද? XQuery එකක් update කරන්නේ කොහොමද? XQuery path එක delete කරන්නේ කොහොමද? එතන මේ වගේ ගොඩක් දේවල් අපි මේ වීඩියෝ එකෙන් ඉගෙන ගත්තා. අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්න යනවා components of database management systems, disk ගැන, files ගැන. මම හිතන්නේ ඒක ඔයගොල්ලන්ට ගොඩක් important වෙන part එකක්. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. Thank you.